හෙලෝ හෙලෝ, අයියෝ තාම නිදිද? නැගිටලා වැඩට යනවා මනුස්සයෝ. අප ඔළුවට ඉඳන් ඉඳන් හැච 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 ගානවා. හෙලෝ, තාම සල්ලි දැම්මේ නැද්ද? මේ මගේ යකා ආරුවට නකලා සල්ලි දානව මනුස්සයෝ. පව් නේද මල්ලි තාත්තා? ඔව් අයියේ. හෙලෝ, මොකද්ද ඔය ගිඩි ගිඩි ගාන සද්දේ? කොහේ හරි යනව නේද? මේ කොහේ ගියක් කමක් නෑ. ලස්සන ගෑනු ළමයි මේ පාරෙන් ආවොත් අනිත් පැත්තෙන් දැම්ම හරවලා ආවා, තේරුණා නේ? අතෝ තාත්තට බෝල් යන්නත් නෑ. මේ වැඩේ නම් හරියන්නේ නෑ මල්ලි. අපි මේකට මොනවා හරි කරන්න ඕනේ මල්ලි. ඔව් අයියේ. හෙලෝ, තාම නිදි නැද්ද? නිදා ගන්නවා මනුස්සයෝ. හෙට උදේට වැඩට යන්නත් ඕනේ නේද? බොන්නේ එහෙම නෑ. වතුර ටිකක් බොනවා නැත්තම් හොඳම වේලේ. මං කිව්වේ ජහජරාව එහෙම බොන්නේ නෑ කියලා, තේරුණාද? තාත්තා තාත්තට බනිනවා. මේ වැඩේ හරියන්නේ නෑ. අපි අර වැඩේ කරමු. හා. මොකද මේ? ආයේ තමයි භූතයෝ. භූතයෝ? චූට්ටම් භූතයෝ දෙන්නේ. චූටි වුණත් අපි භූතයෝ. අනේ මේ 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 වැඩි සද්ද එපා. අනේ නෑ නෑ, මේ මොකටද මෙහෙට ආවේ? අපිට කෝල් එකක් ආවා ඔයා මිනිස්සුන්ට බනිනවා කියලා. ඒකයි අපි ආවේ ඔයා බය කරන්න. අනේ මං කාටවත් බනින්නේ නෑනේ. මෙන්න එහෙනම් අපිට අර කිව්වේ. හා? කවුද කිව්වේ භූතේනේ? මේ අපේ මනුස්සයා? එහෙනම් දැන් එයා භූතයෝ එවන්නේ මාව බය කරන්න. හිටපල්ලා උඹලා දෙන්නවත් කුප්පියකට දාලායි මං පස්ස බලන්න. හිටපන් හිටපල්ලා. අනේ බුදු අයියා අපි ඔය කකුල් දෙකට සමන් දෙයක් දෙන්න කියලා කිව්වම මල්ලි. සවියයි පිය සෙනෙහේ ජීවිතේ.